අපි දෙන්න අද උදේම පොඩි ගමනක් යන්න තමයි මේ හදන්නේ. ඉතින් අපි දෙන්නට අද ෆොටෝ ෂූට් එකක් තියෙනවා. අපි මේ උදෙන්ම ලෑස්ති වෙලා යන්නේ ඒකට. අපේ පැත්තට උදේ කියලා නෑ. උදේ දවල් දෙකම එක වගේ රස්නේ. ඔයාලගේ පැති වලටත් එහෙමද? ඔන්න අපි ඉතින් ෆොටෝ ෂූට් එක කරන තැනට ආවා. ඔයාලා දන්නවද අපි කොහෙද ඉන්නේ කියලා? අපි ඉන්න තැන තව චුට්ටකින් මං ඔයාලට කියන්නම්. ඔන්න දැන් ඉතින් කට්ටිය එනවා ෆොටෝ ෂූට් එක කරන්න. අපි බලමුකෝ ඉස්සරහට කාගේද මේ ෆොටෝ ෂූට් එක කරන්නේ කියලා. ලස්සන යාළුවනේ, ඉතින් අපි අද ආවා කන්දලේ සීවලි ඉස්කෝලේට ආවා ෆොටෝ ෂූට් එකක් කරන්න. අපි බලමු අපි කොහොමද ෆොටෝ ෂූට් එක කරන්නේ කියලා. දැන් ඉතින් ෂූට් එක කරලා ඉවර වෙලා අපි ගෙදර යනවා. බයි බයි.